අද මම ඇවිල්ලා ඉන්නේ බෙලිවුල් වලට. මම බෙලිවුල් වල නිතර මෙන්න තනක්. මට ඉස්සරහින් තියෙන බෙලිවුල් වල ගෙස්ට් හවුස් එක. එතන ඉඳලා මම ඇවිල්ලා ඉන්නේ අද පොඩ්ඩක් පහන්තුඩාව දියැල්ල පැත්තට යන තමයි කල්පනාව. පහන්තුඩාවට මම ගොඩ පාරක් ගිහලා තිනවා මං හිතන්නේ 20-30 පාරක් විතර ගිහිල්ලා ඇති. නමුත් මට එතන තාම ඩ්‍රෝන් එක යවා ගන්න chance එකක් ආවේ නෑ. ඉතින් මම try කරන්නේ අද ඩ්‍රෝන් එක පොඩ්ඩක් යවලා බලන්න. දැන් වෙලාව හැන්දෑවේ 4:00 5ට විතර ඇති. පොඩ්ඩක් ග්ලූමි ගතියක් තියෙනවා, පොඩි වැස්ස ගතියක් වගේ තියෙනවා. හැබැයි ඉතින් ඒක සාමාන්‍යයෙන් මේ පැතිවල හැටි. හැන්දෑවට පොඩ්ඩක් වැස්ස ගතියක් වගේ තියෙනවා මීදුමත් ඔක්කොමත් එක්ක. යවලා බලන ඩ්‍රෝන් එක මම ඩ්‍රෝන් එක විතරයි අරන් ආවේ. පොඩ්ඩක් උඩහට ගිහලා බලමු. මෙතන ඉඳලා කිලෝමීටර් 2-3ක් තමයි උඩහට යන්න තියෙන්නේ. පහන්තුරාව දියැල්ලට. ඩ්‍රයිව් එකක් දාලා බලමු. මේ යන්නේ පහන්තුඩාව දියැල්ලට යන පාරේ මේක බෙලිවුලේ ගෙස්ට් හවුස් එක ගාවින් කොළඹ ඉඳලා එනවා වම් අතට පැත්තට දාලා කිලිමුටර යන්න වෙන්නේ කිලෝමීටර් 3ක් විතර තියෙන්නේ. හොයා ගන්න අමාරු නැහැ. ඒ පාර තමයි අපි දැන් මේ යන්නේ. මං හිතන්නේ මගේ ඇටෙම්ප්ට් එක අර පොඩක් අවුල් වෙන සීන් එකක් තියෙන්නේ. බහින්ද යන්නේ. උලගත් වැඩි ඩ්‍රෝන් එක යවන්න පුළුවන් තත්ත්වයක් නෙවෙයි තියෙන්නේ. මම පොඩ්ඩක් පල්ලෙහාට ගිහිල්ලා ඇල්ල ගාවට යන්නේ නැහැ. පල්ලෙහාට ගිහලා බලලා එනවා. හැබැයි මං හිතන්නේ ඩ්‍රෝන් එක අද යවන්නේ නැහැ. මොකද අඳුරත් වැඩි එක්ස්පෝෂර් කන්ට්‍රෝල් කරන්න අමාරු වෙයි. ඊට වැඩි හුලඟ නිසා සමහර ඩ්‍රෝන් එක අපෝ ගෙන්න ගන්න බැරි වෙන්න පුළුවන්. ඊට පල්ලෙහාට ගිහලා බලලා එනවා. හෙට උදේ අපෝ එනවා. හෙට උදේ නෙවෙයි. හෙට උදේ අවුරුදු. ඒකින්ද අනිත් උදේ අපෝ එනවා. මෙතන යන පාර ඉතින් හරිම ලස්සනයි. මට දන්න කාලේ ඉඳලා මේ පාර මේ වගේ ලස්සන තියෙනවා. ඒකට හේතුව මෙතන පල්ලෙහා හොටෙල් එකක් තියෙනවා. ඒ හොටෙල් එකත් මේ පාර මේන්ටේන් කරනවා. ඒ වගේම හයිඩ්‍රෝ පවර් ප්ලාන්ට් එකකුත් තියෙනවා. එතනින් පොඩ්ඩක් බැලුවහම පේනවා බලමු. හරි. හයිඩ්‍රෝ පවර් ප්ලාන්ට් එකකුත් තියෙනවා. කොහමද දියැලට නම් මෙතනින් ටිකක් වෙලාව යනවා. විනාඩි 15ක් වගේ යනවා ඇවිදගෙන ගිහලා එතනට යන්න. ඇනිකට එකක් මැදින් ගිහලා ඉතින් ඒ ටික ක්‍රොස් කරන්න නම් මට අද ඉතර ඉන්ට්‍රස්ට් එකක් නැහැ මේ වැස්ස ප්‍රශ්න නිසා. තවපොඩ ඉස්සරහට ගිහලා බලමු. හිතුවා වගේම වහින්න පටන් ගත්තා. වෙලාවට උඩට ගියේ නැත්තේ. රස්ස පටන් ගන්න. ඉතින් ආපහු වෙන දවසක තමයි try එක දෙන්න වෙන්නේ. හරි. අද දෙවෙනි දවස. වෙලාව උදේ 6ට විතර ඇති. පොඩි සීතලකුත් තියෙනවා. ටෙම්පරේචර් එක නම් බලන්න බැරි වුණා කීයද කියලා. උදේම ආවා මොකද මේ දවස් ටිකේම හැන්දෑවේ වැස්ස තිබ්බ නිසා ෆොටෝස් ටික ගන්න දෙන්න බැරි වුණා. අද try කරනවා. දැන් ගිහලා බලමු කොහොමද තැනේ හැටි. වතුර තියෙනවද කොහොමද කියලා බලමු පොඩ්ඩක්. ලංකාවේ කොහේ ගියත් මම දන්නේ බල්ලෝ නම් ඉන්නවා පාරේ යනකොට. කාටකින් බැලුවා මේගොල්ලෝ පුරුදු වෙලා අපිත් එක්ක මේ යන්න ඒක වෙලා තියෙන්නේ. එතනම ට්‍රැවල් කරන කට්ටිය ඉන්නේ හරි. ඒ දෙන්න ගියා ඒ දෙන්න ගියා අතල්ලෙක් ගන්න. දැන් මම යනවා පහන්තුඩාවලට. ඉතින් පල්ලෙහාට බහලා තමයි ඇල්ලට යන්න තියෙන්නේ. පොඩි දුරක් තමයි යන්න තියෙන්නේ. මෙතට එන කට්ටිය පාර වරද්ද ගන්න එපා. කොහටද යන්න ඕනේ කියලා දාලා නැහැ. ඇත්තටම යන්න ඕනේ දකුණු පැත්තට. ඒ කියන්නේ උඩ පැත්තට තමයි යන්න ඕනේ. පල්ලෙහා පැත්තට යන්න එපා. ටිකක් පාලමක් වගේම තියෙනවා. ඒකට රැවටෙන්න එපා. උඩ පැත්තට තමයි යන්න තියෙන්නේ. ඔන්න මේ පැත්ත. මෙතට විතර එන්න බලාපොරොත්තු වෙන්නේ. මොකද මම මෙතන ඩ්‍රෝන් එක දාන්න යන්නේ.
මගේ මට පේන මානෙ මේ අර කොනේ තමයි රියල් තියෙන්නේ. මට පේන මානෙ තියෙන නිසා විසිබිලිටි ප්‍රශ්නකුත් නැහැ. පොඩි ගල් පර්වතයක් තියෙනවා මේ පැත්තේ. ඒකිට සමහරට ප්‍රශ්න වෙන්න පුළුවන්. නමුත් ඩ්‍රෝන් එක දාලා බලමු. ටිකක් අඳුරු ස්වභාවයකුත් තමයි තියෙන්නේ. මොකද මේ රියල් තියෙන ටිකක් බොක්කක වගේ. කියන්නේ කඳු මට්ටමේ පල්ලෙහා තියෙන ඉඳ ටිකක් එළිය වැටෙනවා ගොඩක් අඩුයි. ඉතින් ඩ්‍රෝන් එක යවලම් බලන්න තත්ත්ව කොහොම වෙයිද කියලා. තාම හරියට ඉර පායලා නැහැ. නමුත් ඔපචුනිටි ටිකක් තියෙනවා දැන් යවන්න. දැන් යවලා බලමු කොහොමද මොකද වෙන්නේ කියලා. හරි අද මිෂන් එක කම්ප්ලීට්. මම හිතුවා විතර වෙලාවක් ඩ්‍රෝන් එක යවන්න බැරි වුණා. මොකද රිමෝට් කන්ට්‍රෝල් එකේ ඩ්‍රෝන් එක අතර කනෙක්ෂන් එකේ පොඩි එරර් එකක් ආවා. මම හිතුවා ඩ්‍රෝන් එක ආපහු ගෙන්න ගන්න බැරි වෙයි කියලා. මොකද රිමෝට් එක ඩිස්කනෙක්ට් වුණා ඩ්‍රෝන් එකෙන්. මම දන්නේ ඇයි එහෙම වුණේ කියලා පොඩ්ඩක් දැන් ගිහලා බලන්න ඕනේ. මොකක්ද ඒ තත්ත්වය උදා වුණේ කොහොමද කියලා. කොහොම හරි රිමෝට් එක රීස්ටාර්ට් කරලා තමයි ආපහු සැරයක් ඩ්‍රෝන් එක කනෙක්ට් කරගන්නේ. ඒ හොඳ වෙලාවට ඩ්‍රෝන් එක මට හරි කෙලින් උඩ තිබ්බ හින්දා මට ඩ්‍රෝන් එක විෂුවල් ඩිස්ටන්ස් එක තිබ්බා. කොමාරි ඩ්‍රෝන් එක රිටර්න් ටු හෝම් ෆන්ක්ෂන් එක ඔටෝමැටිකලි ඔන් වෙලා තමයි ආපහු කොමාරි අතරම අල්ලගත්තා. මේ වගේ දේවල් සිද්ධ වෙනවා. සාමාන්‍යයෙන් මේ වගේ තැන්වල ඩ්‍රෝන් ෆ්ලයි කරනකොට ටිකක් රිස්ක් එක වැඩි. මොකද ඔයාලට පේනවා වගේ මේකේ වටපිටාවේ මේ ගල් පර්වත තියෙන්නේ, කඳු තියෙනවා. ඒ වගේ මම ඉන්නේ පොඩ්ඩක් ඇතුළක තමයි ඉන්නේ. ඒ කියන්නේ එළිය පේන තැනක නෙවෙයි ඉන්නේ. ඉතින් ඒ වගේ වෙලාවට ඩ්‍රෝන් එක හැම වෙලෙම විෂුවල් ඩිස්ටන්ස් එකේ තියා ගන්න ඕනේ. ඒ කියන්නේ ඩ්‍රෝන් එක හැම වෙලෙම අපිට පේන ඩිස්ටන්ස් එක තියා ගන්න ඕනේ. ඩ්‍රෝන් එක සාමාන්‍යයෙන් කඳු වලින් එහා පැත්තට එමෙ යවුවොත් අපිට ආපහු ගෙන්න ගන්න බැරි ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන්. සිග්නල් ඩ්‍රොප් වෙන්න පුළුවන්. ඒ වගේ ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. ඉතින් ඩ්‍රෝන් එක කරනකොට හැම වෙලෙම මේවා ගැන ගොඩක් හරි. ඕකේ. ඔයා කියන දේත් මම කියන්නම්. ගෙම්බෙක් මට කියනවා පොඩි තව දෙයක් මතක් කරන්න කියලා. එයා කියනවා මේ ඩ්‍රෝන් යවන්න කලින් අනිවාර්යයෙන්ම තමන්ගේ බැටරි පර්සන්ටේජ් එක රිමෝට් එකේ කන්ඩිෂන් එක ඒකේ බැටරි පර්සන්ටේජ් එක ඒ වගේම ඩ්‍රෝන් එක යවනවා නම් ඒකට දාලා තියෙන ඔයා මෙමරි කාඩ් එකක් දාලා තියෙනවනේ ඒකේ මෙමරි එක කොච්චර තියෙනවද මෙමරි කාඩ් එකේ තියෙනවද ඔය වගේ දේවල් හොයලා බලන්න කියලා මට ගෙම්බෙක් මෙතන ඉඳලා මතක් කරා. ඉතින් ඔය ටික තමයි කියන්න තියෙන්නේ. දැන් මම ආපහු යනවා. මම හිතන්නේ ෆොටෝස් නම් ඔයගොල්ලෝ මේ වෙනකොට ගොඩක් දැකලා ඇති. මගේ සෝෂල් මීඩියාත් එක්ක දිගටම කනෙක්ට්ලා ඉන්න තව ෆොටෝස් ගොඩක් ඉස්සරහට බලන්න පුළුවන්. ඩ්‍රෝන් ඔපරේෂන්ස් ගැන පොඩි ටිප්ස් ටිකක් ඔයගොල්ලන්ට ඉස්සරහට දෙන්න.
එවනම් ගිහිල්ලා එන්නම් ඊළඟ වීඩියෝ එකෙන් ආපහු හම්බෙමු